ආයිබෝ වේවා ඔබ සෑම සියලු දෙනාටම. හෙළවෙදකමේ අසිරිය වැඩසටහන තුළින් මේ වන විට විවිධ වූ තේමාවන් ඔස්සේ වැඩසටහන් ගණනාවක් අප ඔබ සමීපයෙන් රැගෙන වෙත් තිබෙනවා. පසුගිය වැඩසටහන් තුළින් අප සාකච්ඡා කරේ විජයාරාම වෙද පරම්පරාවෙන් පැවතෙන ගීතා ජානකි හේරත් වෛද්‍යාචාර්යතුමිය සිදු කරන එම වෛද්‍ය විද්‍යාවේ හාස්කම් පිළිබඳව සහ දරුවන් අපේක්ෂාවෙන් ඉන්න ආදරණීය කාන්තාවන්ට අසසිල්ලක් ලබා දෙන ආකාරය පිළිබඳව. අද දවසේදී අපි මේ වෙද පරම්පරාවත් ඒ වගේම වකුගඩු රෝගීන් වෙනුවෙන් ප්‍රතිකාර ක්‍රමයන් සිදු කරන බෝධිමුල්ල වෙද පරම්පරාවෙන් පැවතෙන ප්‍රේමරත්න වෛද්‍යාචාර්යතුමන් පිළිබඳවත් අපි කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඔහු විසින් සිදු කරනු ලබන්නේ වකුගඩු රෝගීන්ට ප්‍රතිකාර ක්‍රමයන් සිදු කිරීම. එපමණක් නොවේ. සර්වාංග වෛද්‍ය විද්‍යාව පිළිබඳව හසල අත්දැකීමක් තිබෙන වෛද්‍යවරයෙක්. එහෙමනම් අද වුන් දෙදෙනාම එකතු කරගනිමුණු අද දවසේදී හෙළවදකමේ අසිරිය අප ඔබ හමුවට ගෙනීමට මේ සූදානම් වෙන්නේ. පසුගිය හෙළවෙදකමේ අසිරිය වැඩසටහන තුළින් අප වෛද්‍යාචාර්ය ගීතා ජානකි හේරත් මහත්මිය සිදු කරන මෙහෙවර පිළිබඳව කතා කරා. ඒ වගේම ඇයගේ ප්‍රතිකාර ක්‍රමයන් පිළිබඳවත් කතා කරා. අද දවසේ අපි ඇයගෙන් විමසන්නේ මේ ප්‍රතිකාර ක්‍රමයන් සිදු කිරීමේදී අනුගමනය කළ යුතු ක්‍රමවේදයන් පිළිබඳව. ඒ සඳහා ඇය ලබා දුන්නේ මේ වගේ පිළිතුරක්. ප්‍රතිකාර ජීවක වෙද නිවසේදී මංගාවට එන රෝගීන්ට මම ප්‍රතිකාර කරන විදිය විශේෂ ක්‍රමයක් තියෙනවා. එතනදී මම පළමුවෙන්ම ඒ අයගේ මේ හඳහන් තියෙනවා නම් ජ්‍යොතිෂයට අනුව ඒ අය දෙන්නගේ හඳහන් සඳහා බලලා ඒ අයට දරුවෙක් ලැබෙන්න සුදුසු කාලය නිගමනය කරනවා. ඒ වගේම දරුඵල තියනවද කියලා ජ්‍යොතිෂය අනුව කේන්දරයෙන් මම බලනවා. බලලා ඒ අයට දරුඵලයක් තියෙනවා නම් මම ඒ සඳහා ප්‍රතිකාර කරනවා. හැබැයි දරුඵල අඩු අයත් ඉන්නවා. මේ කේන්දර බලනකොට මට හොඳට තේරෙනවා ඒ අයගේ පෙර කරපු කර්මානුරූපව තියෙන අකුසල කර්ම හේතු වෙලා තියෙනවා. එතකොට මම බ්‍රහස්පති උච්ච වේලාවක ඒ අයට ප්‍රතිකාර කරන්න පටන් ගන්නවා. එතකොට මට සාර්ථක කර දෙන්න පුළුවන්. ඒ වගේම මම රෝගීන්ගේ වෛද්‍ය වාර්තා පරීක්ෂා කරලා බලනවා. ඒ වාර්තා තුල දකින්න ලැබෙනවා කාන්තාවන්ගේ නොයෙකුත් ගර්භාෂගත රෝග තියෙනවා. ඒ වගේම පුරුෂයන්ගේත් නොයෙකුත් ප්‍රජනන පද්ධතියේ දෝෂකර තත්ත්වයන් තියෙනවා. ඒ සඳහා ඒ දෙපැත්තටම ප්‍රතිකාර කරනවා. ඒ වගේම තමයි ඒ අයගේ නාඩි පරීක්ෂා කරනවා. නාඩි පරීක්ෂා කරාම බහුතරයක් පිරිසගේ පිත්තාධික බව තමයි තියෙන්නේ. කාන්තාවන්ගේ විශේෂයෙන්ම ශාරීරික උෂ්ණාධික බව වැඩි බව තියෙනවා. ඒ වගේම පුරුෂ පක්ෂයේත් ඒ වගේම උෂ්ණාධික බව වැඩි වීම නිසා ඒ අයගේ ප්‍රජනන පද්ධතියේ දෝෂකර තත්වයන් මැරිච්ච ශුක්‍රාණු වර්ධනය වැඩිවීම කාන්තාවන්ගේ ඩිම්බකෝෂවල ගෙඩි ඒ වගේ ක්‍රමානුකූලව මාස් සුද්ධ වීමක් නැති බව ඒ වගේ දේවල් දැනගන්න ලැබෙනවා. එතකොට මේ රෝගියා එක්ක මම විශේෂයෙන්ම ටික වෙලාවක් කතා කරනවා. ඒ කතා කිරීමේදී ඒ රෝගියා ගොඩාක් අසරණ තත්ත්වයට පත් වෙලා ඉන්නේ. අවුරුදු ගණනාවක් ප්‍රතිකාර අරගෙන නොයෙකුත් තැන්වලින් සාර්ථකත්වයක් නෙලබිලා මානසික තත්ත්වයෙන් ඉතාමත් වැටිලා ඉන්නේ. ටිකක් වෙලා කතා කරනකොට දෙන්නගේම ඇස් දෙකෙන් කඳුළු වෙනවා. ඇත්තටම මටත් කඳුළු වෙන තරමට දුකයි. ඒ අයගේ අදහස් ගත්තාම ඒ තරම් දුක්බර මොහොතවල් වලට පත් වෙච්ච අය තමයි වැඩිපුර මගේ ජීවක වේද නිවසට පැමිණෙන්නේ. ඊට පස්සේ ඒ අයක ටිකක් වෙලා කතා කරලා ජ්‍යොතිෂය අනුවත් නොයෙකුත් ගැටලු මම අහලා निराකරණය කර දුන්නාට පස්සේ ඒ අයට මනසෙන්ම මානසිකව ලොකු සහනයක් වෙනවා. ඒ සහනේදී ඒ අය කියනවා මට ඇත්තටම වෙනම කිසිම වෛද්‍යවරයෙක්ගෙන් මෙච්චර අපේ රෝගය ගැන පැහැදිලි වීමක් අපිට දකින්න ලැබුණේ නැහැ. ඔබතුමිය අපිට හොඳට පැහැදිලි
කරලා දුන්නා. ඒ වගේම අපිට මෙතන ගැන ලොකු විශ්වාසයක් තියෙනවා කියලා ප්‍රතිකාර පටන් ගන්නවා. අන්න පළවෙනි මාසේ ප්‍රතිකාරයෙන් පස්සේ ඒ කියන්නේ අපි පළවෙනිම ප්‍රතිකාර කරද්දී මේ ශරීරයේ තියෙන දෝෂ ඉවත් කරනවා. සමහර වාතයෙන් පිටෙන් සෙමෙන් එන දෝෂකර තත්වයන්ට මුල් වෙච්ච අය ඉන්නවා. මේකට නොයෙකුත් විවිධාකාර විරේචන කර්ම තියෙනවා. ඒවා දීලා අපි විරේක කරලා ඉවර වෙලා තමයි ප්‍රතිකාරය පටන් ගන්නෙ. මාසික ප්‍රතිකාර අවසානයේදී ඊළඟට එන්නේ ඒ රෝගියා තවත් සිනහ වෙවි එන්නේ මගේ ළඟට. අනේ ડોක්ටර් මට හරි සනීපයි. තිබුණ ලෙඩ ඔක්කොම නැහැ. ඇඟ හරි සැහැල්ලු ගතිය. ඇත්තටම මේ අපේ ඖෂධ අපිම නිෂ්පාදනය කරන ඖෂධ. මේවා නියම ගුණකින් යුක්ත වෙලා තියෙනවා. මොකද කිසිම දෙයකින් අපි අඩුවක් නැතුව ඒ වට්ටෝරුවට අපේ පාරම්පරික වට්ටෝරුව අනුව අපි ඒ ඖෂධ සකස් කරලා තියෙනවා. එතකොට ඒව ගත්තාම ඒ රෝගියා දෙවෙනි සැරේ එන්නේ සෑම රෝගියෙක්ම වාගේ ඊටමත් තමන්ගේ තිබුණ පරණ අසනීප තත්ත්ව විශේෂයෙන් ગેස්ට්‍රයිටිස් තියෙන අයට ગેස්ට්‍රයිටිස් තත්ත්වය, කොලෙස්ටරෝල් තියෙන අයට ඒ තත්ත්වය, එතකොට තව තයිරොයිඩ් නොයෙකුත් ආසාදන, පීනස්, සෙම වැනි විශේෂිතම ගොඩාක් කාන්තාවන්ට බහුලව තියෙනවා දෙපක්ෂයටම සෙම රෝග. ඒව අඩුයි කියාගෙන එනවා. ඒ වගේ පළවෙනි මාසෙම මේගොල්ලන් හොඳ රිසල්ට් එකක් මට කියනවා ඇවිල්ලා. ළමයා ලැබෙන්න ආවට පස්සේ මාස 3ක් ඒ ගර්භය ආරක්ෂා කිරීම සඳහා ඒ අයට මම නොයෙකුත් උපදෙස් දෙනවා. ඒ උපදෙස් ආහාර හරියට ගන්න. මොකද මම මුලින්ම නිර්මාංශ කරලානේ මේ අයට ප්‍රතිකාර කරන්න පටන් ගන්න. එතකොට ශරීරයට අවශ්‍ය කරන යකඩ, විටමින්ස්, විටමින් B12 ඒ සියලුම දේවල් ලබා ගන්න ආකාරය කියලා දෙනවා. ඒ කියලා දීමෙන් පස්සේ ඒ අය ඒව අනුගමනය කරාට පස්සේ ඊටමත් වාසනාවන්ත දරුවෙක් ලබා ගන්න පුළුවන්. ඒ වගේම මෙතනට එන තවත් පිරිසක් ඉන්නවා කායිකව විශේෂයෙන්ම වැටිලා ඒ සඳහා අපිට ප්‍රතිකාර දෙන්න පුළුවන් මානසිකවත් ගොඩක් වැටිච්ච අය ඉන්නවා. ඒ අය මේ ගොඩ ගන්නම බැරි විදියට වැටලා තියෙන්නේ හෝමෝන්ස් වෙනස්කම් නිසා. ගොඩාක් අසහනකාරී තත්ත්වය අවුරුදු 10 15 නොයෙකුත් එන්නත් අරගෙන නොයෙකුත් මාර්ගවල ගිහිල්ලා මේ මොලේ විකෘති වෙලා වගේ තත්. ඒ අයට මම විශේෂයෙන්ම මානසික පැත්තෙන් සහනයක් යොදන භාවනා ක්‍රමයකුත් ඒ ස්ථානය තුල දියත් කරනවා. ඒ භාවනා ක්‍රම වලට සහභාගී වෙලා මාස 2ක් 3ක් යනකොට ඒ අයගේ මානසික මට්ටම හොඳ අතට හැරුණට පස්සේ අපේ ප්‍රතිකාරය කරගෙන යන අතරම ඒකේ දියුණුවක් දකින්න පුළුවන් තත්වයට පත් කරගන්න පුළුවන්. විශේෂයෙන්ම මේ මානසික පැත්ත අවුල් කරගත්තාම තමයි හෝමෝන්ස් වෙනස්කම් ඉතාමත් දැඩි ලෙස වෙන්නේ. අපි කොතෙක් ප්‍රතිකාර කරත් වැඩක් නැහැ. එයා මානසිකව තදින්ම වැටෙනවා නම් එයාගේ හෝමෝන්ස් තත්ත්වය නිවැරදි කරන්න අපිට අපහසුයි. ඒ සඳහා තමයි මම අර භාවනාමය වැඩසටහන කරන්නේ. මුලදී ලෙඩා සමග කතා කරලා ලෙඩාගේ හදවතට මම ලං වෙලා එයාගේ දුක, එයාගේ දුක්බර අවස්ථාව මම කතා කරලා අරගෙන එයාට මම පහදලා දෙනවා මට පුළුවන් ඔයාව මෙතනින් ගොඩ ගන්න කියන එක. ඒ අනුව තමයි අපේ විශේෂ වෛද්‍ය ප්‍රතිකාර ක්‍රමයක් මේ තැන දියත් වෙලා තියෙන්නේ. ඒ ප්‍රතිකාර ක්‍රමය මගින් අද රට පුරා විශාල දරු පිරිසක් ලබා දෙන්න පුළුවන්කම ලැබිලා තියෙනවා. ඒ වගේම ඒ මගෙන් ප්‍රතිකාර ගත්ත දෙමෝපියෝ කියන්නේ අවුරුදු 6ක් 7ක් 10ක් 15ක් දරුවෝ නැතුව හිටපු අය පළවෙනි දරුවා ලැබෙනවා මාස 5ක වගේ කෙටි කාලික ප්‍රතිකාර ක්‍රමයකින්. එහෙම නැති අයට එහෙම නැති මාස 5කට වැඩි කාලයක් යන්න වෙන පිරිස් තියෙනවා. සමහරවිට අවුරුද්දක් දක්වාත් ඊට වැඩි කාලෙකුත් එයාගේ ශරීරයේ තියෙන නොයෙකුත් දෝෂකර තත්ත්වයන් නිසා ප්‍රතිකාර කරන්න සිද්ධ වෙනවා. නමුත් ඒ ප්‍රතිකාරයෙන් පස්සේ පළවෙනි දරුවා ලැබෙනවා. ඒ දරුවත් ඉතාමත් වාසනාවන්තයි. දෙවනි දරුවත් ඒකමම මාස 6ක් 7ක් කාලයකින් පස්සේ පළවෙනි දරුවා ලැබිලා දෙවෙනි දරුවත් ලැබෙන්නෙනවා. ඉතින් ඒ අයගේ ලිපි තියෙනවා මගේ ළඟ ඉදිරිපත් කරන්න පුළුවන්. ඉතාමත් මේ ඖෂධවල වටිනාකමත් ඒ වැය සඳහන් වෙලා තියෙනවා. යම්කිසි ප්‍රතිකාරයක් ලබා ගන්නකොට රෝගියා විසින් අනුගමනය කළ යුතු කරුණු කාරණාවන් තිබෙනුනේ. මොකද එහෙම නැතුව තමන් ගන්න ප්‍රතිකාර ක්‍රම තුලින් નિયમિત ආකාරයට තමන්ට සහනයක් ලබා ගන්න බැරි වෙනවා. ඒ වගේම තමන්ට බලාපොරොත්තුව කරා ගමන් කරන්න හැකියාවක් ලැබෙන්නේ නැහැ. ඒ නිසා අපි ගීතා ජානකී හේරත් මහත්මියගෙන් විමසීමක් කරා
මේ ප්‍රතිකාර ක්‍රමයන් අනුගමනය කරන විට රෝගියා විසින් කළ යුත්තේ කුමක්ද කියන කාරණාව ගැන. ඒ සඳහා මේ වගේ අදහස් කිහිපයක් එතුමිය ලබා දුන්නා. එතකොට මේ මං ගාවට එන රෝගීන්ට මම ඒ අයගේ මේ වෛද්‍ය වාර්තා බලලා ඒ අයට ප්‍රතිකාර දෙනවා නාඩි පරීක්ෂණය කරලා ඒ අතරතුර කාලෙදි මම ඒගොල්ලන්ට කියනවා මෙච්චර කාලයක් මාස 5ක කාලයක් ඔයාට ප්‍රතිකාර කරන්න ඕනේ. ඒ කියන්නේ එක එක රෝග තත්ත්ව අනුව සමහර අයගේ ෆයිබ්‍රොයිඩ් වගේ ගෙඩි තියෙනවා. ඒ අයට දිගු කාලින ප්‍රතිකාර ටිකක් කරන්න වෙනවා. සමහර අයගේ නාල බ්ලොක් වෙලා තියෙනවා. ඒ අයට අවුරුද්දක විතර කාලයක් ප්‍රතිකාර කරන්න තියෙනවා. ඉතින් ඒ අයට මං කියනවා ඒ කාල තුල ප්‍රතිකාර. නමුත් මම ප්‍රථමයෙන්ම ප්‍රතිකාර පන්තියේදී ඒ අයට කියනවා මස් මාංශ ගැනීම සම්පූර්ණයෙන් තහනම් කියලා. මොකද වස විස ශරීරගත කරගත්තාම අපිට නොයෙකුත් තව හැදෙන ලෙඩ උපද්‍රව තියෙනවා. අපේ බෙහෙතුත් තහනවා අඩුයි. ඒක නිසා ඒ අය ඒව අනුගමනය කරනවා. බොහෝ දරුවෝ ලැබිච්ච බොහෝ පිරිස මං කියන දේවල් අනුගමනය කරනවා. අනිත් එක තමයි ඊටමත් කනගාටුයි කියන්න සමහර වෛද්‍ය ක්‍රමයන් ඔස්සේ අවුරුදු ගණන් බෙහෙත් අරගෙන අවුරුදු 15ක් විතර කාලයක් බෙහෙත් අරගෙන මගේ ළඟට ඇවිල්ලා එක මාසෙන් බලාපොරොත්තු වෙනවා. ඉතින් මට එසේ කරන්න බෑ. ඒකට හේතුව ඒ වෛද්‍ය බටහිර වෛද්‍යයන් ඔස්සේ ගිහිලා නොයෙකුත් එන්නත් ශරීරගත කරගෙන ඒ සඳහා ඒ ගත්තා වූ විස රුධිරයේ තියෙන විස නැති කරන්න ඕන. ඒ විස නැති කිරීම තුලින් එයාගේ ගර්භාෂය සිසිල් භාවයකට පත් කරගන්න පුළුවන්. ඉතින් එසේ කරන්න මට කාලයක් යනවා. එහෙම ලෙඩුන්ට මම කියනවා ඕගොල්ලන්ට මට මේ කාලය තුල ප්‍රතිකාර කරන්න ඕන මෙච්චර කාලයක්. නමුත් ඒ කාලය තුල ඔබ ආරක්ෂා විය යුතුයි. ඒ ආහාර වලින් වස විස තියෙන ආහාර ගන්න එපා. ඒ වගේම හොඳ ශරීරයට සිසිල් වෙන ආහාර ගන්න, පෝෂණය පිළිබඳ සැලකිලිමත් වෙන්න කියලා අවවාද දෙනවා. ඒ වගේම ගොඩාක් කාන්තාවන් ඉන්නවා මාස් සුද්ධ වීම අක්‍රමවත්. මේ අයගේ හෝමෝන්ස් ක්‍රියාවලිය හරියටම සිද්ධ වෙන්නේ නැහැ. ගොඩක් තරබාරුයි. ඒ අයට මම අවවාද කරනවා ආහාර වේල පොඩ්ඩක් අඩු කරන්න. විශේෂයෙන් රාත්‍රී ආහාරයට සැහැල්ලු ආහාරයක් ගන්න. ඒ වගේම ව්‍යායාම වල යෙදෙන්න. ඉතින් ගොඩක් කාන්තාවෝ බලාපොරොත්තු වෙනවා, ගොඩක් රෝගීන් බලාපොරොත්තු වෙනවා ඖෂධ වලින් විතරක් මේ අපිට ගුණේ ගන්න පුළුවන් කියලා. ඇත්ත වශයෙන්ම මම කියන්න කැමති වෙදකම වගේම හෙදකම අත්‍යවශ්‍යයි. ඒ වගේම මගෙන් උපදෙස් අරගෙන ඒවා නියම විදියට ක්‍රියාත්මක කරන අයට වැඩි කාලයක් යන්න ඉස්සෙල්ලා ඒගොල්ලන්ගේ සාර්ථකත්වය දැක ගන්න පුළුවන්. එසේ නොවුනොත් දිගු කාලයක් ගන්න පුළුවන්. විශේෂයෙන්ම මාස් සුද්ධ වීම අක්‍රමවත් පිරිස දැනට ලංකාවේ ප්‍රතිකාර ගන්න අයගෙන් විශාල වශයෙන් ඉන්නවා. ඒක පාසල් අවදියේ පටන්ම විය යුත්තක්. මොකද මානසික තත්ත්වය හොඳ වීමකට ලක් වෙනවා වගේම ව්‍යායාමයේ තියෙන. ශරීරයට අපි ආහාර ගන්නවා වගේම ව්‍යායාම තියෙන්න ඕන. එතකොට මොළයට විතරක් ව්‍යායාම වෙලා මෙතන මදි. ගොඩක් දරුවන්ට පාසල් අධ්‍යාපනය පමණයි ව්‍යායාම නැහැ. ඒකෙන් මේ දරුවෝ අධික තරබාරු බවට ලක් වෙලා ඒ දරුවන්ගේ හෝමෝන් වෙනස්කම් ඇති වෙලා නොයෙකුත් අපහසුතාවයන් ඔස්සේ ඉඩ තිබිලා ලෙඩ හැදිලා ඒව ගණන් ගන්න නැතුව ඉඳලා විවාහයටපත් වෙලා අන්න දරුවෙක් නැති අවදියටපත් වුනහම දෙන්නත් එක්ක වෙනව ප්‍රතිකාර ගන්න. නමුත් මේ දරුවගේ මාස් සුද්ධ වීම අක්‍රමවත් වෙලා තියෙන වයස අවුරුදු 15 ඉඳලා. ඒ ගැන කිසිම සැලකිලිමත් වීමක් වෙලා නැහැ. ඊට පස්සේ තයිරොයිඩ් ආසාදන හැදිලා රුධිර පීඩනය වැඩි වෙලා කොලෙස්ටරෝල් වැඩි වෙලා ඔය වාගේ නොයෙකුත් අසනීප වලට පෙළඹිලා මගේ ළඟට එන්නේ. ඉතින් මං ක්‍රමයෙන් අරයාගේ අර තියෙන අසනීප තත්ත්වයක් හොඳ කළා. තරබාරුකමත් අඩු කළා. ඩිම්බ කෝෂවල ඩිම්බ ක්‍රියාකාරීත්වයත් වැඩි කරලා ඕනේ දරුවෙක් ලබා දෙන්න. එතකොට ඒකට කාලයක් යනවා. ඒ කාලය ගත කරන්න අවශ්‍යයි. ඒ වගේම හෙදකම වෙදකම වගේම හෙදකම මම ඒගොල්ලන්ට දෙන ඕගොල්ලන් හරියට ව්‍යායාම කරන්න ඕන, හරියට කෑම ගන්න ඕන, වතුර හරියට පාන එකට. විශේෂයෙන්ම අපේ රෝගීන් වතුර ගන්නවා අඩුයි. වතුර දවසට ලීටර් 2.5කට වැඩි කොටසක් ගන්න ඕන. එතකොට තමයි අපේ මුත්‍රා හරහා අංශකයකින් විස පිට වෙන්නේ ශරීරයේ. ඇසිඩ් ගතිය විශේෂයෙන්ම ඇසිඩ් ගතිය වැඩි. ඒ ඇසිඩ් ගතිය අපි හොඳ කරන්න ඕන නම් වතුර වැඩියෙන් පානය කරන්න ඕනේ. වෛද්‍යාචාර්යනි ගීතා ජානකී හේරත් මහත්මියගෙන් ප්‍රතිකාර ලබා ගැනීම සඳහා විවිධ පළාත් වලින් විශාල පිරිසක් එනවා. ඒ ප්‍රතිකාර ලබාගෙන බොහෝ පිරිසක් තමන්ගේ බලාපොරොත්තු ඉටු කරගෙන තිබෙනවා. හැබැයි සමහරක් අය බලාපොරොත්තු වෙනවා මාසයක් දෙකක් ප්‍රතිකාර අරගෙන තමන්ගේ බලාපොරොත්තුව කරා යන්නට.
ඒ බලාපොරොත්තු ඉටු නොවුනාම නැවතත් බටහිර වෛද්‍ය ක්‍රමයන් සඳහා පෙළඹෙනවා. ඉතින් ඒ නිසා මේ පිළිබඳව විමසීමක් අපි ඇයගෙන් කළා. අපි ගාවට එන රෝගීන්ට දරුපල නොමැතිව මද සරුභාවයෙන් පෙළෙන රෝගීන්ට මම දැනුවත් කරනවා මගේ ආයතනයේ ප්‍රතිකාර ගන්න ආවහම මාස 5ක කාලයක් පමණ ප්‍රතිකාර කරන්න අවශ්‍යයි කියලා. නමුත් ඒකට මාසෙන් ප්‍රතිකාර කරනකොටම විශාල වෙනසක් ශරීරයේ දකින්න ලැබෙනවා. සිසිල් භාවය ලැබෙනවා. ක්‍රමවත් මාස් සුද්ධ වීමක් ලැබෙනවා. මාස් සුද්ධියේදී ලැබෙන තද වේදනාව අඩු වෙනවා. ඔහොම වෙනකොට මේ අය දෙවෙනි මාසෙම බලාපොරොත්තු වෙනවා. අනේ ડોක්ටර් මේ මාසේ නෑනේ තාම කියාගෙන එනවා. ඉතින් එවැනි තත්ත්වයන්ටපත් වෙන්න හේතු වෙනවා ගොඩක් විට ඒගොල්ලන්ගේ දෙමව්පියෝ නැන්දම්මා මාමා ඔන්න ඔය වගේ කට්ටිය කියනවා මේ කෝ නෑනේ තාම නෑනේ කියලා. අන්න එතකොට එයාගේ මානසික මට්ටම වෙනස් වෙනවා. ඇත්ත වශයෙන්ම ඒ දෙපළ තද විශ්වාසකින් යුතුව ප්‍රතිකාර ගන්න එන්න ඕන. එතකොට ඒගොල්ලන්ගේ සාර්ථකත්වයක් ළඟා කර දෙන්න අපට පුළුවන්. විශේෂයෙන්ම එක එක්කෙනා කියන දේවල් අහන්න නැතුව තමන්ගේ හෘද සාක්ෂියට එකඟව ප්‍රතිකාර ගන්න පටන් ගන්නවා. එතකොට ක්‍රමයෙන් මේ වෙනස් වෙන තත්ත්වයේ ශරීරයේ ඒගොල්ලන්ටම පැහැදිලි කරලා දෙනවා. මාස 5ක කාලයකදී අපි නොයෙකුත් වෛද්‍ය වාර්තා මත ඒගොල්ලන්ට ඔප්පු කරලා දෙන්නත් පුළුවන්. විශේෂයෙන්ම කියන්න කැමති මාසෙන් 2කින් 3කින් වගේ කෙටි කාලයකින් බලාපොරොත්තු වෙන්න එපා. මේ ප්‍රතිකාරය අපි ආයුර්වේදයේ නිදාණයට ප්‍රතිකාර කරන මේ වෛද්‍ය ක්‍රමයක්. එතකොට ඔයාගේ ශරීරයේ තියෙන්නේ ගර්භාෂයගත රෝග අවස්ථාවටපත් උනේ දැනට අවුරුදු 4කට 5කට කලින් වෙන්න පුළුවන්. අපි අන්න මුලට ප්‍රතිකාර කරන්න පටන් ගන්න නිසා අපිට ඒ කාල සීමාව අත්‍යවශ්‍යයි ප්‍රතිකාරයේදී. ඒක නිසා නොයෙකුත් එක අයගේ කීම් අහලා සමාජයේ නොයෙකුත් තැන්වලින් කියන දේවල් අහලා මේ කරුණා කරලා ඒ වගේ කරන්නේ නැතුව එක විශ්වාසයකින් යුතුව කරන්න ඕනේ. එතකොට තමයි සාර්ථක ප්‍රතිඵල ළඟා කරගන්න පුළුවන්. ඒ වගේම ඔබට මතක් කළ යුතුයි අපි ජීවක වෙද නිවසට ගිය අවස්ථාවකදී ප්‍රතිකාර ලබාගෙන දරු සම්පත් අතැතිව සිටි බොහෝ පිරිසක් අපි දුටුවා. එසා අපිට හිතුණ ඔවුන්ගෙනුත් අදහස් කිහිපයක් ලබා ගන්න. ඒ අදහස් වල ගැබ්බී තිබුණේ පුදුමාකාර විදිහේ සතුටක්. සමහරක් අයගේ දෙනෙත් වලින් කඳුළු බිඳු රෝරා වැටුනේ ඒ සතුට ප්‍රකාශ කරගන්නට බැරි තරම් විදියට. ඒ අදහස් වෙතත් ඔබේ අවධානය චුට්ටක් යොමු කරන්නකෝ. මමත් විවාහ වෙලා අවුරුදු 2ක් යනකම් මට දරු සම්පතක් ලැබීමේ වාසනාව උදා වුණේ මගේ යාළුවෙක් කියලා මම මේ ડોක්ටර් ළඟට ආවා. ඇවිල්ලා ඇත්තටම කියන්න සන්තෝෂයි මාසෙකමාරයි මට මේ බෙහෙත් කෝස් එක කරන්න උනේ. දරු සම්පතක් ලැබීමේ වාසනාව මට උදා වුණා. මේ 2008 අවුරුද්දේ ජූලි 10 වෙනිදා මට ලස්සන දුවෙක් ලැබුණා. තිරුපුර ගාමට මේ වස්තුව හම්බුනේ වස්තු දෙකක් හම්බුනේ ඒත් මට රැක ගන්න එක වස්තුවයි මට ඇත්තටම වචනේ කියන ડોක්ටර් කිව්වේ මාතාව කතා කරනකොට මම මාස 3යි බෙහෙත් බිව්වා ඊට පස්සේ මම ડોක්ටර් ළඟට ගෙදර පෙන්නුවා ඊට ડોක්ටර් කිව්වා චුට්ටක් ඔය මාසයක් ඉවසන්න මට ලස්සනට ඒක හම්බෙනවා කියලා डॉक्टर जाते मत मम्मी पूजा වෙලා අවුරුදු 7කට පස්සේ තමයි මේ පුතා ලැබුණේ. ඇත්තටම මට මේ වචන වලට පෙරලන්න බැරි තරම්ම මේ හැංගීම් බරයි හදවත. මාස 2යි මම වෛද්‍යතුමියගෙන් බෙහෙත් අරගත්තේ. ඉන්පසු තමයි මේ පුතාව පිළිසඳ ගත්තේ. මේ මට කියන්න තියෙන්නේ වෛද්‍යතුමියට ඇත්තටම මට බුදු වෙන්න පින් ලැබෙන්න ඕනේ මේ කරපු පින් කටයුත්තට. මට ඇත්තටම හැංගීම් බරයි නිසා වචන ප්‍රකාශ කරන්න ගොඩක් අමාරුයි. ඔව් අපි අවුරුදු 6ක් බබාල නැතුව හිටියා. ඊපස්සේ ගොඩක් බටහිර වෛද්‍ය ක්‍රම අනුගමනය කරා.
ඊට පස්සේ ඒත් කිසිම ප්‍රතිඵලයක් ලැබුණේ නැහැ. බටහිර වෛද්‍යවරු 3 දෙනෙක් වගේ මේ ළඟට ගියා. IUI ප්‍රතිකාරات 6ක් විතර කරා. ඒත් හරි ගියේ නැහැ. ඊට පස්සේ තමා මේ මගේ මිතුරෙක් මාර්ගෙන් දැනගන්න ලැබුණේ වෛද්‍යතුමිය ගැන. ඊට පස්සේ මෙතෙන්ට ඇවිල්ලා මාස 3ක් වගේ කෙටි කාලයකදී අපිට දරුවෙක් පිළිසිඳ ගත්තා. කියන්නේ ඉංග්‍රීසි බෙහෙතුත් ගොඩක් කල් කරා. ඉතින් ඒවට කිසිම ප්‍රතිඵලයක් තිබුණේ නැහැ. ඉතින් මේ ડોක්ටර් ගාවට අපේ ජීවක වේද නිවස ડોක්ටර් ගාවට ආවහම ડોක්ටර් කිව්වා වගේම ඒ බෙහෙත් බීලා ඒ වගේම ආගමික වතාවත් ඒ විදිහටම මම ඉෂ්ට කරා. ඒ නිසා තමයි මට ඇත්තට මේ දෙන්න හම්බුනේ. මෙතන ගාවට එනකොට මට එක බබෙක් නැති වෙලා කුසේ ගෙඩියකුත් එක්ක තිබුණේ. එතකොට මෙතුමිය මගෙන් ඉල්ලුවා හඳහන් කොපි දෙකම. එතකොට කිව්වා දරුවෝ උඹට ගැහැණු දරුවෙක් හා පිරිමි දරුවෙක් ඉන්නවා කියලා. දින 41ක් මෙතුමියගෙන් බෙහෙත් අරගෙන එනකොට කිව්වා මෙහෙමයි මෑණියනේ ඔබගේ ලැබිච්ච ප්‍රතිකාරවල මට මෙහෙම දරුවෙක් ඉන්නවා කියලා. ඒ දරුවා තමයි මේ ඉන්නේ. මෙතුමිය දුන්න දරුවාගේ බලය තමයි බෙහෙත් තමයි මේ. අවසාන වශයෙන් අපි වෛද්‍යාචාර්යනී ගීතා ජානකී හේරත් මහත්මියන් විමසීමක් කරා ඇයගේ අනාගත අපේක්ෂාවන් සහ බලාපොරොත්තු මොන වගේද කියලා. ඒ සඳහා බොහොමත්ම ලෙන්ගතු කමින් මෙන්න මේ වගේ අදහස් ටිකක් තමයි එතුමිය ගොනු කරේ. ඒ වගේම මගේ ආයතනයට පැමිණෙනවා ඇතැම් පිරිස මොකද අවුරුදු 50 ඉක්ම වෙලා ඉන්න දරුවෙක් නැතුව අවුරුදු 15ක් 20ක් විතර නොයෙකුත් තැන් වලින් ප්‍රතිකාර අරගෙන මගේ ළඟට එනකොට මාව දැනගෙන එනකොට ඒ අයගේ වයස ඉක්මලා ඒ අය මානසික වැටිලා ගොඩ ගන්න බැරි විදිහට වැටිලා ඉන්න අයත් ඉන්නවා. ඒ සියලු දෙනාටම මම මගේ ජීවක වේද නිවස තුල භාවනාමය වැඩසටහනක් නියොමු කරගෙන යනවා. බුදුදහමට අනුව ඒ භාවනා වැඩසටහන කරගෙන යන්නේ. ඉතින් ඒ අයට ලොකු මානසික සහනයක් ඒකෙන්පත් වෙනවා. ඒ වගේම මටත් ගොඩාක් සතුටුයි වසරින් වසර ලැබෙන දරු පිරිස වැඩි අහිංසක අම්මයි තාත්තයි කෙනෙක් බලාපොරොත්තු වෙන්නේ. ඒගොල්ලන්ගේ උපරිම සතුට දරුවෙක්නේ. මට ඒ දේ සාර්ථකව කරලා දෙන්න පුළුවන්කම මම දෙසැම්බර් මාසේ මගේ උත්සවයෙන් දකින්න ලැබෙනවා. එතනදී මම ලොකු සතුටකටපත් වෙනවා. ඒ වගේම තද බල ලෙස මානසික වැටුණ අයට මානසික සුවපත් වීමක් දෙතනින් ලැබෙනවා. ඒ අයගේ ශරීරවල තියෙන සියලුම ලෙඩ සුව වෙනවා වගේම තද මානසික රැකවරණයක් මානසික පිහිටක් ඒගොල්ලන්ට ලැබෙනවා. ඒ භාවනාවේ වැඩසටහනෙන් ඒ රෝගීන්ගේ තියෙන ගොඩක් ඉක්මන් බලාපොරොත්තු ක්‍රෝධය වෛරය තරහව යන දේවල් සියල්ලක්ම අඩු කරගන්න පුළුවන්. ඒගොල්ලන් හරි අධිවේගී හරි වේගවත්ව බලාපොරොත්තු වෙනවා. ඒ ගැන සමහර හෝමෝන්ස් ක්‍රියාකාරීත්වයත් වෙනස් වෙනවා. එතකොට ඒ අයට ගොඩාක් සංසුන් මනසක් අප ආයතනයට ආවට පස්සේ මම ඒ අයත් එක්ක කතා කරලා ඒ අයට කියලා දෙනවා. ඒ වගේම මේ භාවනා වැඩසටහනනුත් ගොඩාක් බෞද්ධ දර්ශනයට අනුව ගොඩක් දැනුවත් වීමක් ලබා දෙන්න මට පුළුවන්කම ලැබිලා තියෙනවා. ඒ හරහා ප්‍රතිකාර ගන්න රෝගීනුත් අනිකුත් රෝගීනුත් සියලු දෙනාම මට කියනවා ඇත්තටම ડોක්ටර් මං හිටියට වඩා ගොඩාක් වෙනස්. ඇත්තටම මට හරි සතුටුයි. එක මහත්තයෙක් ළඟකදී මට කිව්වා මට නෝනව පෙන්වන්න බෑ දරුවෙක් නැති නිසා. ඒක නිසා මම ප්‍රතිකාර ගන්න ආවට පස්සේ ඔබතුමියගේ භාවනා වැඩසටහනට පැමිණියාම මට නෝනා එක්ක කිසිම තරහක් යන්නේ නැහැ. අනේ මම මෙච්චර කල් මොකද්ද මේ කරේ මම මගෙන්ම පලිගත්තා නේද කියන එක ඒක හොඳට බුදුදහම අනුව ස්වාමින් වහන්සේ නමක් ගෙනල්ලා එතෙන්ට ඒ භාවනා වැඩසටහන කරගෙන යනවා. ඒකෙදී විශාල පිරිසකට මානසික සහනය ළඟා කර දෙන්න පුළුවන්. මම අවසානයේ බලාපොරොත්තු වෙනවා මේ සියලුම දෙනාගේ ශාරීරික මානසික සුවයට ලක් කරලා අවසානයේදී නිර්වාණ ශාන්තිය අවබෝධ කරගන්න භාවනා මාර්ගයේ ඔස්සේ ගිහිල්ලා සසර ගමන කෙටි කරගන්න තමයි මගේ එකම බලාපොරොත්තු වෙලා තියෙන්නේ මගේ ජීවිතේට. ඒ අපි කතා කරේ විජයාරාම වේද පරම්පරාව පිළිබඳවනේ. ඕන් මහා මෙහෙවරක් සිදු කරනවා. ඊළඟට අපි යොමු වෙන්නේ බෝධිමුල්ල වේද පරම්පරාව වෙතට. හැබැයි වෛද්‍ය ප්‍රේමරත්න මැතිතුමන් විසින් සිදු කරන්නේ වෙනත්ම මෙහෙවරක්. ඒ තමයි හෘද රෝගීන් සඳහා ප්‍රතිකාර ක්‍රමයන් සහ වක්ගොඩ රෝගීන් සඳහා ප්‍රතිකාර ක්‍රමයන්. ඒ නිසා
එතුමන්ගෙනුත් අපි දැනගන්න අපේක්ෂා කරා එතුමන්ගේ වෙද පරම්පරාව පිළිබඳව. මාගේ වෙද පරපුර බෝධිමුල්ල වෙද පරපුර නමින් හැඳින්වෙනවා. මාගේ සීයා, මගේ පියා, මගේ බාප්පා, ඊට පස්සේ පස්වෙනි වෙද පුරුක වශයෙන් මම. ඒ වගේම මගේ දරුවන් දෙදෙනෙකුත් වෙදකම හදාරනවා. මාගේ වෙද පරපුර සත්කෝරළය තුල ක්‍රියාත්මක වන ප්‍රසිද්ධ වෙද පරපුරක් වශයෙන් හඳුන්වන්නට පුළුවන්. අපේ වෙද පරපුර සර්වාංග වෙදකම මුල් කරගත් විශේෂයෙන්ම අංශභාග රෝගයේ සර්ප විෂ වෙදකම, ළමා රෝග, ස්ත්‍රී රෝග, වාත රෝග, වකුගඩු රෝග, අරිසස් රෝග ආදී වශයෙන් පාරම්පරික වෙදකම විශේෂයෙන්ම අෂ්ටාංග වෙදකමම අපේ පරපුර විසින් සාර්ථකව කරනවා. මේ වෙදකම අද ශ්‍රී ලංකාව පුරා ව්‍යාප්ත කරමින් වකුගඩු රෝගීන් සුවපත් කිරීමේ දැඩි උත්සාහයක යෙදී සිටිනවා. විශේෂයෙන්ම අනුරාධපුර දිස්ත්‍රික්කයේ මැදවච්චය, කාඩගස්තිගිරිය, හොරවපතාන, පදවිය ආදී ප්‍රදේශවල සාර්ථකව ක්‍රියාත්මක වෙනවා. එම රෝගීන් සියලු දෙනාගේම මතය අපේ මේ වෙදකමින් නිට්ටාර්සය ලැබුවාය කියන මතේ ඒ ප්‍රදේශවල ප්‍රචලිතව පවතිනවා. ඊට අමතරව පොළොන්නරු දිස්ත්‍රික්කයේ තුලත් අපි වකුගඩු රෝගීන්ට ප්‍රතිකාර කරනවා. ඊට අමතරව බදුල්ල දිස්ත්‍රික්කයේ ගිරාඳුරු කෝට්ටේ බෞද්ධ මධ්‍යස්ථානයේ, අම්පාර දිස්ත්‍රික්කයේ මහවය රජමහා විහාරස්ථානයේ වකුගඩු රෝගීන් සඳහා ප්‍රතිකාර කරන අතර සියලුම සර්වාංග රෝගීන් සඳහාත් අපේ ප්‍රතිකාර සාර්ථකව පවත්වාගෙන යනවා. ඊට අමතරව මාතලේ දිස්ත්‍රික්කයේ, ත්‍රිකුණාමල දිස්ත්‍රික්කයේ, රත්නපුර දිස්ත්‍රික්කයේ, කොළඹ දිස්ත්‍රික්කයේ, කුරුණෑගල දිස්ත්‍රික්කයේ ආදී පොළොන්නරු දිස්ත්‍රික්කයේ ඇතුළු දිස්ත්‍රික්ක 10ක අපේ ප්‍රතිකාර වැඩසටහන් දිනපතා ක්‍රියාත්මක වෙනවා. මාසයේ දින 30 තුලම අප රෝගීන්ට ප්‍රතිකාරයෙහි යෙදෙනවා. දිනකට රෝගීන් 50ත් 100ත් අතර ප්‍රමාණයක් අපේ ප්‍රතිකාර ලැබලා රෝගීන් විසින්ම පවසන ආකාරයට නියත සුවය ලබාගත් බව ඔවුන් ප්‍රසිද්ධියේ ප්‍රකාශ කරනවා. ඒ මා විසින් සායන පවත්වන විහාරස්ථාන 20 තුලම ඉතා සාර්ථක බව තමයි ජනතාවගේ මතය. මේ සායන තුලින් වකුගඩු රෝගීන් දහස් ගණනක් දැනට නියත සුවය ලබා කුඹුරු වල වැඩ කරන බව ඒ රෝගීන් අපේ සායන වලට පැමිණ ප්‍රසිද්ධිය ප්‍රකාශ කරනවා. ඔවුන් ඒ සඳහා වෛද්‍ය වාර්තා පවා ඉදිරිපත් කරමින් තමන් සුවපත් වූ බව ප්‍රකාශ කරනවා. එම නිසා මේ වකුගඩු රෝග විශේෂයෙන්ම 100%ක්ම සාර්ථක බව තමයි ජනතා මතය වෙන්නේ, ජනතාවගේ ප්‍රකාශය වන්නේ. මේ අපගේ වෙද පරපුර තුළ විශේෂයෙන්ම බෝධිමුල්ල වෙද පරපුර තුළ මේ වකුගඩු රෝගයේ පිළිබඳ විශේෂ දක්ෂතාවයක් තිබෙනවා. ඒ වගේම අංශභාගයේ ඇදුම වගේ රෝග වලට ඉක්මන් සුවය ලබා දෙන්නට පුළුවන් බව අප ඔප්පු කරලා තිබෙනවා. බෝධිමුල්ල වෙද පරම්පරාව පිළිබඳව විමර්ශනය කිරීමක් තමයි එතුමන් සිදු කරේ. මේ සිංහල වෙදකම කියන්නේ පරත් තෙරක් නැතිව ඈතට විහිදී ගිය ප්‍රතිකාර ක්‍රමයක්. ඒ නිසා අපි එතුමන්ගෙනුත් විමසීමක් කරා ඇත්තටම මේ සිංහල වෙදකම කියන්නේ කුමක්ද කියලා. සිංහල වෙදකම වශයෙන් හඳුන්වන්නේ දේශීය වෙදකම. මේ රටේ මුතුන් මිත්තන් විසින් දුටු ගැමුණු මහ පෙරකුම්බා රජ දවස සිට අද දක්වා පවතින දේශීය වෙදකම සිංහල වෙදකම වශයෙන් අපට හඳුන්වන්නට පුළුවන්. දේශීය වෙදකම විශේෂයෙන්ම මේ රටේ තියෙන ඖෂධ උපයෝගී කරගෙන ඒවායේ සාකසාර ලබාගෙන ඒ තුලින් අරිෂ්ඨාසව, කල්ක, ගුලි චූර්ණ, තෙල් වශයෙන් නොයෙකුත් ආකාරයට අප සම්පාදනය කරගෙන ඒ රෝගීන් සුවපත් කිරීම සඳහා යොදා ගන්නවා. සිංහල වෙදකම යනුවෙන් හඳුන්වන්නේ එහි සාමාන්‍ය ස්වරූපය ඖෂධ ස්වභාව ධර්මයට අනුව සකස් කරලා වසක් විසක් නැතුව රෝගීන් අප්‍රමාණ ඉක්මනට සුව කිරීම හැකියාව දේශීය වෙදකම තුළ ස්ථාපිතව පවතිනවා. සමහර ප්‍රතිකාර වස විස වෙනවා කිව්වට අපේ වෙදකම තුළ වස විස වීමක් අනිවාර්යයෙන්ම
සිදුවෙන්නේ නැති බව වගකීමෙන් යුක්තව ප්‍රකාශ කරන්නට පුළුවන්. ඇත්තටම අපි දන්නවා අපි අහලා තියෙනවා 90ක් රෝග 90ක් ව්‍යාධි 203ක් අන්තරායන් ආදී වශයෙන් මේ විවිධ රෝග බාධයන් පිළිබඳව. ඒ නිසා මේ ඒ අතරින් ප්‍රමුඛ ස්ථානයක් දෙන වචනයක් තමයි මේ සර්වාංග රෝග කියන වචනය. අපි ප්‍රේමරත්න වෛද්‍යාචාර්යතුමාගෙන් විමසීමක් කරා මේ සර්වාංග රෝග පිළිබඳව. එතුමා ඒ සඳහා කදිම පිළිතුරක් ලබා දුන්නා. සර්වාංග රෝග කියන්නේ ශරීරයේ අභ්‍යන්තරය තුල හටගන්නා සියලු ආකාර වූ රෝග. ඒ කොටස් වශයෙන් කෞමාර භූත, අගද තන්ත්‍ර, කාය චිකිත්සා, වාදිකරණ, රසායන ආදී වශයෙන් මේරු තන්ත්‍ර ආදී වශයෙන් 8කට බෙදෙනවා. සර්වාංග වෙදකම 8 වැදෑරුම් වුවත් ඒ 8 වැදෑරුම් සියලු ආකාරයෙන් සුව කරන්නේ සර්වාංගගත රෝග. මේ සර්වාංග රෝග අතර කැඩුම් බිඳුම් වේදකමත් ඒ වගේම වසවිස නැත්නම් සර්ප විෂ වේදකමත් අඩංගු වෙනවා. ඒ වගේම වා පිත්සෙම් වලින් හටගන්නා සියලු රෝග සර්වාංග රෝග ගණෙහිලා අප සලකනවා. විශේෂයෙන්ම සර්වාංග රෝග හටගන්නේ කෙසේද කියන එක විශේෂ වශයෙන් අපි ප්‍රකාශ කරන්න ඕන. වාතයේ නැත්නම් පිත නැත්නම් සෙම දූෂණය වීමෙන් නැතිනම් අඩු වැඩි වීමෙන් රෝග හටගන්න බව තමයි ආයුර්වේදයේ විසින් ප්‍රකාශ කරන්නේ. එක්කෝ වාතයේ වැඩිවීම, එක්කෝ අඩුවීම. එක්කෝ පිත වැඩිවීම, එක්කෝ අඩුවීම. සෙම වැඩිවීම, අඩුවීම රෝග වශයෙන් හඳුන්වනවා. මේ රෝග සර්වාංග රෝග වශයෙන් ගන්නා විට සෙමෙන් හට ගන්නා රෝග, පිතෙන් හට ගන්නා රෝග, සෙමෙන් හට ගන්නා රෝග වගේම වාතයෙන් හට ගන්නා රෝග විශාල ප්‍රමාණයක් තියෙනවා. ඇදුම, පීනස වැනි රෝග සෙමෙන් හට ගන්න රෝග වශයෙන් හඳුන්වන්න පුළුවන්. රත් පිත වගේ රෝග පිතෙන් හට ගන්න රෝග වශයෙන් සලකන අතර අංශභාගයේ වැනි රෝග වාත රෝග වශයෙන් හඳුන්වන මේ වාත රෝග 80ක් ගැන ආයුර්වේදයේ සඳහන් වෙනවා. ඒ වාත රෝගීන් අතර විශේෂම ප්‍රබලම රෝගීන් වන්නේ අංශභාග රෝගයේ. ඒ රෝගීන් සෑහෙන දුක් ගැහැටයන්ට පත් වෙන අවස්ථා තියෙනවා. එක අංශයක් පණ නැතිවීම අංශභාග රෝගයේහි සාමාන්‍ය ලක්ෂණයක්. අංශභාග රෝගීන් සුව කිරීම සඳහා අප විසින් තෙල් ගැල්වීම විශේෂයෙන්ම කරන අතර රස්නාදී හත එරණ්ඩ සප්තක ආදී ඖෂධ සාර ශරීරගත වීමෙන් ඉක්මන් සුවයක් ලබා දීමේ හැකියාව තිබෙනවා. මා මුලින්ම සඳහන් කරානේ මේ සිංහල වෛද්‍ය විද්‍යාව කියන්නේ බොහෝ පරාසයක් තුළ විහිදී ගිය විද්‍යාවක් කියලා. එතකොට මේ ප්‍රතිකාර ක්‍රමයන් සිදු කිරීමේදී අනුගමනය කරන විවිධ ක්‍රමවේදයන් තියෙනවා. මේ කියන්නේ රෝගියා නොවේ. වෛද්‍යවරයා විසින් අනුගමනය කරන ක්‍රමවේදයන් තියෙනවා. ඒ සඳහා බටහිර වෛද්‍ය විද්‍යාවට කලින් තමයි රෝග විනිශ්චය කිරීම පිළිබඳව සිංහල වෛද්‍ය විද්‍යාව තුළ හොයාගත්තේ. අතීතයට පියමන් කරාට පස්සේ අපිට ඒ පිළිබඳව සාක්ෂි අනන්තවත් හමු වෙනවා. ඒ නිසා අපි ප්‍රේමරත්න වෛද්‍යාචාර්යතුමන්ගෙන් විමසීමක් කරා කොහොමද ඒ රෝග හඳුනාගන්නේ කියලා. ඒ සඳහා එතුමා මෙන්න මේ වගේ අදහසක් තමයි ලබා දුන්නේ. මේට කියනවා ආයුර්වේදයේ ප්‍රතිකාර විධි 8ක් ගැන අෂ්ට පරීක්ෂා වශයෙන් හඳුන්වනවා. නාඩි පරීක්ෂාව, මල මූත්‍ර පරීක්ෂාව, ඉරියව් අණුව පරීක්ෂා කර බැලීම, ලේ පරීක්ෂාව, ස්පර්ශ කර හඳුනා ගැනීම, තට්ටු කර හඳුනා ගැනීම, අසහා දිව පරීක්ෂාව සහ අසා දැන ගැනීම වශයෙන් මෙයට විස්තර කරන්න පුළුවන්. නාඩි පරීක්ෂාව පැරණි මුතුන් මිත්තන් විසින් භාවිතා කළ අතර මල මුත්‍රා පරීක්ෂා කිරීම සඳහා විද්‍යාත්මක ක්‍රමවලට වඩා පැරණි ක්‍රම තමයි දේශීය වෛද්‍යවරු විසින් අනුගමනය කරන්නේ. එනම් මුත්‍රා කිරීමේදී මල මුත්‍ර පහ කිරීමේදී ජල බඳුනකට මල මුත්‍ර කර විශේෂයෙන්ම එම මල යථා පරිදි දිරවා තිබේද යන්න පරීක්ෂාවට ලක් කරනවා.
ඒ මල පහ කිරීමේදී මල වතුර භාජනයේ අඩියට යනවා නම් ඒ මල දිරවා නැති බවත් උඩ පාවෙනවා නම් එයා රෝගියෙක් නොවන නිරෝගී අයෙකුගේ මල වශයෙන් හඳුන්වනවා. ඒ වගේම හඳුනා ගැනීමේදී විලේ පරීක්ෂාව ගාක් දුරට ලේවල පාට අනුව විග්‍රහ කරනවා. එනම් කළු පාට නම් වාත රෝගයක් වශයෙන් උත්, දියර සහිත තිබෙනම් සෙම වශයෙන් උත්, උණුසුම්ව තිබෙනවා නම් පිත වශයෙන් උත් ලේ පරීක්ෂාව හඳුනා ගැනීම වෛද්‍යවරයා විසින් කරනවා. ඒ වගේම ස්පර්ශ කර හඳුනා ගැනීම කරනවා. ඇස් පරීක්ෂාව කරනවා. එය රෝගියාගේ ශරීරයේ වේගවත්ව ගැහෙන නහර ශරීරයේ අවයව දෙස බලලා රෝගියා දුර්වලද නැත්නම් රෝගියා හොඳ මට්ටමේ නිරෝගී තත්වයක ඉන්නවද කියන එක පරීක්ෂා කරලා බලනවා. ඒ වගේම වාපිස්සෙම් තුලින් බලන්නා වූ නාඩි පරීක්ෂාව තුළින් නිවැරදිවම රෝගියා හඳුනා ගැනීමේ ශක්තිය වෛද්‍යවරයාට තියෙනවා. ඒ වගේම මරණාසන්න රෝගියෙකු සම්බන්ධව බලනවා නම් ඒක පැරණි පොතපතේ මෙහිම සඳහන් කරනවා. බල්ලා ගොස් මුවා දැකලා වී සතුට අල්ලන්නා වීනම් සතියෙන් මෙපිට දුල්ලා නොහොත් ලෙඩ තද වේ නියම කොට අල්ලා නාඩි වෙදදුරු කිය දෝෂ දුට වශයෙන් සඳහන් වෙනවා. ඒ වගේ මාරාන්තික රෝගියෙක් වුණත් වෛද්‍යවරයා විසින් විශේෂයෙන්ම දේශීය වෛද්‍යවරයාට හඳුනා ගැනීමේ හැකියාව තිබෙනවා. ඒ වගේම රෝගියා බියටපත් වීම, ත්‍රාසයෙන්, චකිතයෙන් පැවතීම නැතිනම් දුර්වලතාවයෙන් පවතින තත්ත්වයන් පරීක්ෂා කරලා බලලා ක්ෂණික ප්‍රතිකාරයක් තුළින් ඒ රෝගියා කඩනමින් සුව කිරීමේ හැකියාවත් වෛද්‍යවරයා සතුව පවතිනවා. දේශීය වෛද්‍යවරයා බොහෝ විට කරන්නේ ස්වභාව ධර්මයට අනුවම නැතිනම් නාඩි තුලින් රෝගියා නිවැරදිව හඳුනා ගන්නවා. සාමාන්‍ය වකුගඩු රෝගියෙක් වගේ නම් එයාගේ දුර්වලතාවයන්, කොන්දේ කැක්කුම්, ඇඟපත ඉදිමීම් ආදී කර්ම පරීක්ෂා කරලා වකුගඩු රෝගියාගේ තියෙන තත්ත්වය පරීක්ෂා කරලා ඉක්මන් සුවයක් ලබා දීම සඳහා ක්‍රියා කරනවා. විශේෂයෙන්ම වකුගඩු රෝග ඉක්මනින් සුව කිරීමේ පහසු ක්‍රම දේශීය වෛද්‍යවරුන් විසින් හඳුනාගෙන තිබෙනවා. ඒ අනුව ඉක්මන් සුවයක් ඒ රෝගීන් ලැබෙනවා පමණක් නොවේ, ඉක්මනින් එදිනෙදා කටයුතු කිරීමේ හැකියාවේ වෛද්‍යවරයා විසින් ඒ රෝගීන්ට ලබා දීම අනිවාර්යයෙන්ම සිද්ධ වෙනවා. සිංහල වෛද්‍ය විද්‍යාවත් ඒ වගේම ජ්‍යොතිර්විද්‍යාවත් සමසමව ගමන් කරනවා කිව්වොත් මං හිතන්නේ මා නිවැරදි කියලා. මා වැරදි නම් මා නිවැරදි කරන්න කියලාත් ඔබට කියනවා. හැබැයි වෛද්‍යාචාර්ය ප්‍රේමරත්න මැතිතුමන් කදිම පිළිතුරක් මේ සඳහා ලබා දෙනවා. ආයුර්වේදයේ විශේෂයෙන්ම අෂ්ටාංග වෙදකම සඳහන් කරනවා වගේම ජ්‍යොතිෂය තුලත් ඒ රෝග සඳහා ජෝතිෂයේ බලපාන්නේ කෙසේද යන්න මනාව පැහැදිලි කිරීමේ හැකියාව ආයුර්වේද වෛද්‍යවරයා සතු වෙනවා. විශේෂයෙන්ම කේතු මහ දශාව නැතිනම් දුර්වල ග්‍රහයෙක් ලැබීමෙන් පසු ඒ රෝගියා අක්‍රියකාරී දුර්වල පුද්ගලයෙක් බවට පත් වෙනවා. ඒ වගේම සෙනසුරු වගේ ග්‍රහයෙක් ලබාපුවාම දුකට බර, මහන්සි වීමේ උනන්දුව වැඩි, වේදනාව වැඩි, කලකිරීම වැඩි, කනස්සල්ල වැඩි, ධර්මතාව පිළිබඳ මන අවබෝධයක් ඇති, බොහෝ දුරට ඡාම් ජීවිතයකට හුරු පුරුදු වන කෙනෙක් ඒ තුලින් පිළිබිඹු වෙනවා. ඒ වගේම කුජ නම් වේගවත් ගතිය, ඉක්මන් කෝපය, ලේ රත් වීම, ලේ කම්පනයටපත් වීම, ප්‍රෙෂර් වැනි රෝගවලට කඩිනමින් ගොදුරු වීම, අනතුරු වලට ලක්වීම ජෝසේ සඳහන් කරනවා. එවැනි අයගේ වේගවත් ගතිය අඩපණ කිරීම සඳහා නැතිනම් මර්ධනය කිරීම සඳහා ඖෂධ ක්‍රියාකාරීත්වයේ සිසිල් ඖෂධ යෙදීමෙන් ඒ වේගවත් ගතිය සමනය කිරීමේ හැකියාව ජෝසේ විසින් මෙන්ම ආයුර්වේදයේ විසින් සමානව විග්‍රහ කරලා පැහැදිලි කරලා දෙනවා. ඒ වගේම රවි ලබාපු විට රෝගියාට හිස රදේ අනිවාර්යෙන්ම ඇති වෙනවා, දහඩිය දමනවා. ඒ වගේම අහංකාරකම නැත්තම් උද්දච්ච ගතිය ඒ රෝගියා තුළ ප්‍රදර්ශනය වෙනවා.
ඒ වගේම පිපාසය ඇති වෙනවා. ඒ තත්ත්වයන් ජෝතිෂය තුළින් විග්‍රහ කරනවා වගේම ඒකට අවශ්‍ය ඖෂධ දීමේදී කළ යුත්තේ ආයුර්වේදයේ විසින් පැහැදිලි කරලා දෙනවා. විශේෂයෙන්ම උෂ්ණාධික රෝග සඳහා රවිගේ බලපෑම වගේම කුජගේ බලපෑම තදින් බලපාන අතර සෙම් රෝග සඳහා සඳුගේ බලපෑම දැඩි ලෙස බලපානවා. ඒ වගේම කම්පණය, කලකිරීම, කනස්සල්ල, පසුබැසීම, මන්දෝත්සාහී ගතිය, නින්දට බර වීම සඳුගේ දශා කාලවලදී පැහැදිලි වන අතර බුධගේ කාලවලදී බුද්ධිමත් භාවයේ දුර කල්පනා කිරීම, තීක්ෂණ බුද්ධිය, අනුන්ට උපදෙස් දීමේ හැකියාව, යමක් තේරුම් ගැනීමේ හැකියාව, රෝගියා හඳුනා ගැනීමේ පහසු බව ඒ තුළින් පැහැදිලි කරනවා. විශේෂයෙන්ම සිකුරුගේ බලපෑම රෝගියාට බලපාන්නේ සෙම් රෝග වශයෙන්. සිකුරු මහදශාවේදී විනෝදය, අධික වියදම් දැරීම, ඒ වගේම වාහන භාග්‍ය සම්පත් සැඟවුණ ඉඩකඩම් වතුපිලි සම්පත් ලැබෙනවා වගේම සෙම් රෝග බහුලව ඒ රෝගියාට බලපාන්න පටන් ගන්නවා. ඒ වගේම ගුරු මහදශාව කියන්නේ සුරගුරු, ඒ කියන්නේ උසස් අදහස්, උසස් සිටිවිලි, පෙර වාසනා බලය ඒ රෝගියා තුළින් මතුවෙනවා. ගාක් දුරට ගුරු නීච වීම තුල ඉක්මන් සොයාගත නොහැකි කඩිනම් කහවුණ වැනි රෝගත් හට ගන්න බව ජෝතිෂය තුල පැහැදිලි කරනවා. ඒ වගේම මේ නවග්‍රහයන්ගේ බලපෑම ආයුර්වේදයට බලපාන්නේ මේ සිද්ධාන්ත තුල මේ රෝග ලක්ෂණ අනුව කියලා පැහැදිලි කරලා දෙන්න පුළුවන්. ඒ වගේම ජ්‍යොතිෂයේහි සඳහන් වන මේ ග්‍රහයන්ගේ ආකර්ෂණ ශක්තිය, ග්‍රහයන්ගේ ක්‍රියාකාරීත්වයේ හැකියාවන් රෝගියා තුලින්ද දැర్శණය වන්නේ ඒ දශා කාලවල ඒ රෝගියා හැසිරෙන ආකාරයේ ජෝතිෂය විසින් පැහැදිලිව විස්තර කරන නිසා. හිලවේදකම තුළ නැත්නම් දේශීය වෛද්‍ය විද්‍යාව තුළ පාරම්පරික ප්‍රතිකාර කරන ක්‍රමවේදයන් තියෙනවා. ඉතින් අපි ඇත්තටම මේ රටේ හිටියත් සමහරක් අය මේ ප්‍රතිකාර ක්‍රමයන් පිළිබඳව දන්නේ නැහැ. හැබැයි වෛද්‍යාචාර්ය ප්‍රේමරත්න මැතිතුමන් ඒ පිළිබඳවත් මනා විග්‍රහයක් ලබා දුන්නා. ඒ ප්‍රතිකාර ක්‍රම ගණනාවක් තියෙනවා. එකක් පංචකර්ම, ඒ කියන්නේ නස්න, විරේචන, විරෝහණ, අනුවාසන, නස්න වශයෙන් පංචකර්මයේ තියෙනවා. විශේෂයෙන්ම නස්න කිරීමෙන් සෙම් රෝග ඉක්මනින් සුව කිරීමේ හැකියාව තියෙනවා. වර්ෂ ගණන් බෙහෙත් අරගෙන සුවනවන රෝගියෙක් නස්නයකින් ඉක්මන් සුවයක් ලබනවා. විරේචනයෙන් උදරාබාධ, ආමාශගත රෝග වගේ අසාධ්‍ය රෝග කඩිනමින් සුව කිරීමේ හැකියාව තියෙනවා. ඒ වගේම විරෝහණ කර්මයෙන් සියලුම ආමාශගත අසාධ්‍ය රෝගීන් ඉක්මන් සුවය ලබන ඉඩෝර කාලයක ගහක කොළ අතු වේලිලා වේල්ලගේ ගහකට ඉක්මන් සුළු මොහොතක් තුල කොළ දාලා මල් හැදිලා ගහ සරුසාර වන්නාක් මෙන්ම මේ විරෝහණ කර්මයෙන්, අනුවාසන කර්මයෙන් රෝගීන් සුවපත් කිරීමේ හැකියාව තියෙනවා. ඒවා පැරණි ක්‍රම, ඒ වගේම ආයුර්වේදයේ තුල ඓතිහාසික අතීතයේ පටන් අද දක්වාම පවතින ක්‍රම වශයෙන් හඳුන්වන්න පුළුවන්. ඒ වගේම අප ප්‍රතිකාර කරන්නේ දේශීය ඖෂධ වලින් පමණයි. ඒ කියන්නේ කිසිම કૃත්‍රිම ද්‍රව්‍යයක් අපේ ඖෂධ වලට අඩංගු වෙන්නේ නැහැ. සියල්ලක්ම කොළපොතු, මුල් ආදී ගහක පංචාංගය අරගෙන ඒ තුලින් තමයි මේ බෙහෙත් නිෂ්පාදනය කරන්නේ. මීට ද්‍රව්‍ය වශයෙන් අපි වච්චනාචි, හිරියල් වැනි රස ඖෂධ බොහෝ විට භාවිත කරනවා. ගෙන්දගම්, ලුණු වර්ග 5. නමුත් ඒවා ඊට සුළු වශයෙන් අපේ ඖෂධ වලට සංයෝජනය කරලා බෙහෙත් හදනවා. මේ බෙහෙත් ඇදීම මා විසින්ම කරන අතර ඒ සඳහා මාගේ පවුලේ සමාජිකයන් පමණක් යොදා ගන්නවා. එම නිසා නිර්වුල්ව අපගේ ඖෂධ තුළින් අප රෝගීන් සුව කරන නිසා ඉක්මන් සුවය නියත වශයෙන්ම ලබා දීමේ හැකියාව අප සතුව තියෙනවා. මා විසින් මේ ප්‍රතිකාර සඳහා දිවයිනේ ස්ථාන 28කට පමණ එක් මාසයක් තුළ යනවා. දින 22ක් තුළ ස්ථාන 28කුත්, දින 8ක් තුළ මාගේ ප්‍රතිකාර මධ්‍යස්ථානයේනුත් මම රෝගීන්ට සුවය ලබා දෙනවා. මේ සුවය කඩිනමින් ලබා දීමේදී විශේෂයෙන්ම පපුවේ නහර හීනවීම කියන රෝගය.
ඒ සඳහා බයිපාස් ශල්‍ය කර්ම කරන්න ඕන කියන මතේ බොහෝ දෙනෙක් හිටියත් ඒ බයිපාස් ශල්‍ය කර්මයට භාජනය වීමට තිබෙන රෝගීන් අපි කැඳවලා ඒ මොහොතේම පපුවේ තෙල් ටිකක් ආලේප කරලා තෙල් ටිකක් නස්න කරලා දිවේ තෙල් ටිකක් ගෑවහම ඒ රෝගියා සම්පූර්ණ සුවය ලබනවා. ඊට පස්සේ රෝගියා ජීවිත කාලය තුළම නිරෝගී පුජ්‍යලයක් බවට පත් වෙනවා කියන தත්ත්වය අපි අවබෝධ කරලා තියෙනවා. ඒ වගේම එවැනි රෝගීන් විශාල පිරිසක් මා විසින් සුවපත් කරලා තියෙනවා. මේක හාස්කමක් නෙමෙයි. ඒ ඖෂධ බලය නිසා පපුවේ තෙල් ගාලා සුළු මොහොතකින් රෝගියාගේ අර නහර වල තිබෙන බ්ලොක් එක ඇරිලා ඒ වෙලාවෙම රෝගියා යථා තත්ත්වයට පත් වෙලා නිරෝගී වෙනවා. සාමාන්‍යයෙන් ඇවිදින්න පවා නැගිටින්න තියා හැරෙන්න පෙරලෙන්න බැරි රෝගියා ඒ මොහොතේදීම ඇවිදින්න පමණක් නෙවෙයි දුවන්න සලස්වපුවාම ඒ රෝගියා විශාල වාර ප්‍රමාණයක් පැයක් වුණත් දිව්වට හතියේ රෝගියාට නැති තත්ත්වයක් ඇති වෙනවා. ඒ වගේම කොන්දේ යට ඈත්වීම කොන්දේ යට දිරීම කියන තත්ත්වයේ ඉන්න රෝගීන් තෙල් ගැල්වීම තුළින් විනාඩි 20ක් වගේ සුළු කාලයකින් සාමාන්‍ය සුවය ලබනවා. ඒ තෙල අපි මාසයක් විතර ගන්න දෙනවා. ඒ ගාපුවම සම්පූර්ණ රෝගියා නිට්ටාර සුවය ලබන බව රෝගීන් තමයි පවසන්නේ. ඒ වගේම වකුගඩු රෝග. වකුගඩු රෝගීන්ට තියෙන රෝග තත්ත්වයන් තුළ විශේෂයෙන්ම කොන්දේ කැක්කුම, ඇඟ පත මහත් වීම නැතිනම් ඉදිමීම, ඒ වගේම හතිය, සෙම ගතිය, හුස්ම ගැනීම අපහසුතාවය ආදී රෝග ලක්ෂණ ගණනාවක් තියෙනවා. සමහරුන්ගේ ප්‍රෝටීන් පිටවීම, සමහරුන්ගේ කර්ටීන් ප්‍රශ්න, සමහරුන්ගේ සෝඩියම් ප්‍රශ්න ආදී වශයෙන් විවිධ නම් වලින් වෛද්‍යවරු, බටහිර වෛද්‍යවරු ඒ රෝග හඳුන්වනවා. නමුත් මේ සියලුම රෝග සඳහා දේශීය ආයුර්වේදයේ තුල ක්‍රම කීපයක් තියෙනවා. එනම් මුත්‍රා කෞච්ච, බහු මුත්‍ර, මුත්‍ර ඝාත වශයෙන් නම් කරනවා. ඒ වගේම ප්‍රමේහය කියලා කියනවා. ඊට අතිරේකව වකුගඩු රෝග කියලා මේ රෝග හඳුන්වනවා. මේ මොන රෝගයේ සුව කිරීම සඳහා වුවත් අපි නිෂ්පාදනය කරන වකුගඩු සුව කිරීමේ ආසවේ නැත්තම් බස්නේ ශරීරගත වීමෙන් ඉක්මන් සුවයක් ඒ රෝගියා ලබන බව රෝගියා විසින්ම ප්‍රකාශ කරනවා. ඒ රෝගයේ නිට්ටාර සුව කිරීමේ හැකියාවක් තිබෙන රෝගයක් වශයෙන් වකුගඩු රෝගය හඳුනාගෙන තිබෙනවා. දේශීය වෛද්‍ය ප්‍රේමරත්න මෙතුමන් විසින් මේ සිංහල වෛද්‍ය විද්‍යාවට කරන මෙහෙවරක් හැටියට සිංහල වෙදකමේ තියෙන වටිනා කියන ස්ථාන එකතු කරලා පොත්පත් ගණනාවක් රචනා කරලා තියෙනවා. ඉතින් අපි ඒ පිළිබඳවත් එතුමාගෙන් විමසීමක් කළා. මා මේ වන විට ආයුර්වේද ග්‍රන්ථ වගේම විවිධ පොත්පත් රාශියක් ප්‍රකාශයට පත් කරලා තිබෙනවා. එයින් ආයුර්වේද ග්‍රන්ථ වශයෙන් ආයුෂ දෙන වේදේ සහ වයෝවෘද්ධ රෝගීන්ට පිළියම් යන පොත් දෙක විශේෂත්වයක් ගන්නවා. ඒ ආයුෂ දෙන වේදේ කියන පොත හුඟක් දුරට වෛද්‍ය ශිෂ්‍යයන් විසින් භාවිතා කරනවා ආයුර්වේද රෝග විභාග සමත් වීම සඳහා. විශාල වශයෙන් වෛද්‍ය ශිෂ්‍යයන් එම පොත මිලදී ගන්නවා. මේ වන විට පොත 5 වෙනි මුද්‍රණයමුත් පිට වෙලා තියෙනවා. නමුත් මේ පොත විශාල ඉල්ලුමක් තියෙන පොතක් වශයෙන් හඳුනන්න පුළුවන්. ඒ පොතේ තියෙන විශේෂත්වය සියලුම රෝග විස්තර කරනවා. ඒ පොතේ රෝග ලක්ෂණ, රෝගයේ ඇතිවීමට හේතු, ඒ වගේම රෝගයට ප්‍රතිකාර වශයෙන් විස්තර කරලා තිබෙනවා. සෑම රෝගයක් පිළිබඳවම, ඒ වගේම අෂ්ට පරීක්ෂාව පිළිබඳව, අෂ්ට කර්ම පිළිබඳව, ආයුර්වේද අෂ්ටාංග ආයුර්වේදයේ පිළිබඳව, පැරණි ආයුර්වේද ප්‍රතිකාර ක්‍රම පිළිබඳව, අසාධ්‍ය රෝග පිළිබඳව, වකුගඩු රෝග, දියවැඩියාව, ප්‍රෙෂර්, කොලෙස්ටරෝල් වැනි රෝග ඇතිවීමට හේතු, ඒවා නැති කරන ක්‍රම, පහසු ක්‍රම ඒ පොතේ විස්තර කරලා තිබෙනවා. ඒ වගේම වයෝවෘද්ධ රෝගීන්ට කියන පොත ඉතාම වැදගත් වන්නේ වයසට ගිය රෝගීන් සුවපත් කරගැනීමේ ක්‍රම ඒකේ පැහැදිලිව තිබෙනවා. රෝගියා නිතරම වයසටපත් වූ රෝගියා කනගාටුවටපත් වෙනවා, ආයාසයටපත් වෙනවා, දුකටපත් වෙනවා, කලකිරීමටපත් වෙනවා, දුකෙන් පසු වෙනවා. අන්න ඒ තත්ත්වයේ සමනය කිරීම සඳහා ගත යුතු ක්‍රියාමාර්ග මොනවාද කියන එක විස්තරාත්මකව වයෝවෘද්ධ රෝගීන්ට පිළියම් කියන පොතේ මා විස්තර කරලා තියෙනවා. එනම් වයසටපත් වෙච්ච රෝගියා නිතරම දුකටපත් වෙනවා. ඒ දුක වළක්වාගෙන සතුටටපත් කිරීම සඳහා නිතරම ඒ රෝගියා සංචාරක කටයුතු සඳහා නැත්නම් රෝදපුටුවේ තබාගෙන ඇවිද්ද වීමේ අවශ්‍යතාවය මා පැහැදිලි කරලා තිබෙනවා. ඒ වගේම මා තවත් ලියපු පොත් රාශියක් තියෙනවා. එනම් සුරපුරක පරම සත්‍ය, උද්දච්චය, මන්ත්‍ර මගින් සියල්ල ජයගත හැකි ක්‍රම,
ඒ වගේම ශ්‍රී ලංකාවේ මැණික් දහන චිකිත්සාව, ඒ වගේම සතිපට්ඨානේ සහ පටිච්ච සම්පාදය කියන පොත් මා විසින් මුද්‍රණය කරලා ප්‍රසිද්ධියට පත් කරලා තියෙනවා. ඔබත් විවිධ වූ රෝග පීඩාවන්ට පත් වූ කෙනෙක් නම් කාලයක් තිස්සේ හෘද රෝගය තුලින්, බග්ගඩ් රෝගය තුලින් පීඩා විඳි රෝගියෙක් නම් ඉතින් ඔබට මහඟු අවස්ථාවක් තමයි මේ උදා වෙලා තියෙන්නේ. මොකද මිල මුදල් පමණක් ජීවිතය කරගත්තේ නැති හොඳ වෛද්‍යවරයෙක් හැටියට තමයි ප්‍රේමරත්න වෛද්‍යාචාර්යතුමා සඳහන් කරන්න හැකියාවක් තියෙන්නේ. ඉතින් අපි අවසාන වශයෙන් එතුමාගෙන් විමසීමක් කරා රෝගීන් වෙනුවෙන් මොන වගේ වැඩ කොටසක්ද ඔබතුමා සිදු කරන්නේ කියලා. ඒ සඳහා ප්‍රේමරත්න වෛද්‍යාචාර්යතුමන් සැපයුවේ මේ වගේ අදහසක්. සැකයෙන් තොරව, බියෙන් තොරව, පසුතැවීමෙන් තොරව මා වෙත එන්න, පැමිණ මාගේ ප්‍රතිකාර ලබා ගන්න, ඒ තිබෙන ගුණේ රටට කියන්න, රටේ ජනතාවට සත්‍ය ප්‍රකාශ කරන්න, ඔබ සුවපත් වෙනවා වගේම අසල්වැසියාත් ඔබ මෙන්ම නිරෝගී වීමට දැඩි කැමැත්තක් දක්වන නිසා ඒ සියලු දෙනාට මේ ප්‍රවෘත්තියේදී ඒ සෑම රෝගියෙක්ම කඩිනමින් අඩු වියදමකින් නිරෝගී වීම සඳහා මා වෙත පැමිණෙන්න කියන ගෞරවනීය ආරාධනය කරමින් නැවත නැවතත් ඔබගේ අවධානයට මාගේ මේ ඉල්ලීම සිහිපත් කරමින් ඔබට ස්තුති කරනවා. මෙතුමන් විසින් ලංකාව පුරාම විවිධ ස්ථානවල ප්‍රතිකාරයන් ලබා දීමේ සායනයන් පවත්වනවා. මේ සංවිධානය කරන්න විශාල සංවිධායක මණ්ඩලයකුත් එතුමාට ඉන්නවා. නිසා අපි ඔවුන්ගෙනුත් අදහස් විමසීමක් කරා. පාරම්පරිකව පැවැත්ගෙන එන ආයුර්වේද ක්‍රමයේ යටතේ හෙළේ ජනතාවට සේවය කරන්න සුව දිවියට හෙළ ඔසු කියන හැඟීමෙන් අපි මේ වැඩසටහන කරගෙන යන්නේ. මේකේ මගේ වෛද්‍යවරයා තමයි, වෛද්‍යාචාර්යතුමා තමයි මගේ පියා එම්.එම්. ප්‍රේමරත්න. අපි දැන්ට දෙන්නෙක් ඉන්නවා සම්බන්ධීකරණය කරන. ඒ තමයි මම ඒ සඳු බණ්ඩාර, තව මගේ අයියා උපුල් ශාන්ත කුමාර. අපි දෙන්න තමයි දැන් ලංකාව පුරා මේ වැඩසටහන සම්බන්ධී කරගෙන යන්නේ. මේ ගමනදී අපට උදව් වෙනවා විහාරාධිකාරී හාමුදුරුවෝ. මේ අතර විශේෂත්වයක් දක්වන්න වෙනවා රාජාංගනය සද්ධාරතන හාමුදුරුවන් වහන්සේට. මොකද අනුරාධපුර දිස්ත්‍රික්කයම අපට සම්බන්ධ කරලා දෙන්නේ උන්වහන්සේ තමයි. ඒකම මතක් කරනවා අපි ලංකාව පුරා දැන්ට පන්සල් 28ක විහාරස්ථාන 28ක මෙම වැඩසටහන කරගෙන යනවා. ඒ නිසා ඔබට හැකියාව තියෙනවා, ඔබට වෛද්‍ය ගැටලුවක් ඇත්නම් අපට දැනුම් දීලා අපෙන් විස්තර ලබා ගන්න පුළුවන් වෙනවා. මම ඉතින් ඔබට ආරාධනය කරනවා ඔබට ඇති වෛද්‍ය ගැටලුවක් ඇත්නම් අපට කතා කරන්න කියලා. ඒ වගේම මම මේ අවස්ථාවේදී මතක් කරනවා එම ප්‍රදේශවල පොලිස් ස්ථානාධිපතිවරු, ඒ වගේම සිවිල් ආරක්ෂක කමිටු, ඒ අයත් අපට පූර්ණ අනුග්‍රහයක් දක්වමින් අපට උදව් කරන්නේ අපේ ජනතාව සුවපත් කරගන්නයි. ඔබට මම නැවතත් ආරාධනය කරනවා ඔබට ඇති ගැටලුවක් ඇත්නම් අපගේ මේ දුරකථන අංකවලට කතා කරන්න කියලා. එවනම් අද දවසේදී කාල වේලාව ඉක්මනින් ගත වෙලා ගියා. වෙද પરම්පරා දෙකක් එකතු කරගෙන තියෙන විවිධ වූ රෝගයන්ට ප්‍රතිකාර ක්‍රමයන් ලබා දීම පිළිබඳව තමයි අද දවසේදී අපි හෙළවෙදකමේ අසිරි වැඩසටහන වෙන් කරේ. එළඹෙන පුරපසළොස්වක පුන් පොහෝ දිනේදීත් හවුවීමේ බලාපොරොත්තු ඇතිව අපි ඔබට ආරාධනාවක් කරනවා මේ තිරේදී ඉස්සන දුරකථන අංකවලට කතා කරලා ඒ වෛද්‍යවරුන්ගෙන් ඔබට පුළුවන් තොරතුරු දැන කියාගෙන ඔබට අවශ්‍ය කරන ප්‍රතිකාර ක්‍රමයන් ලබා ගන්නට. ගීතා ජානකී හේරත් වෛද්‍යාචාර්යතුමියටත් ඒ වගේම ප්‍රේමරත්න වෛද්‍යතුමන්ටත් කතා කරලා ඔබට පුළුවන් ඔබට අවශ්‍ය කරන රෝගයට ප්‍රතිකාරයන් ලබා ගන්න. එහෙනම් ඒ කාරණාවත් සිහිපත් කරගන්න දවසේදී වැඩසටහන මෙතකින් නිමවටපත් කරනවා. හැම දිනාටම සුඛී දීඝායුකෝ භව. Thank you.